හලෝ යාළුවනේ, ඉතින් කොහොමද ඔයාලට අදත් ඕගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා Python වැඩකාරයෝ YouTube channel එකට. අද අපි කතා කරමු Python වල විශේෂම data type එකක් වෙච්ච Python list ගැන. වීඩියෝ එක පටන් ගන්න කලින් කියන්න දෙයක් තියෙනවා. මම තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා අපෝ අදම subscribe කරන්න. හරි, ඉතින් මේ list ගැන කතා කරන්න කලින් මුලින්ම ඔයගලන්ට ඉගෙන ගන්න වෙනවා slicing and indexing කියන්නේ මොකක්ද කියලා. ඉතින් අපි පොඩ්ඩක් මුලින් ඒක ඉගෙනගෙන ඇවිල්ලා පස්සේ ප්‍රෝග්‍රෑම් එකට එමු. ඉතින් මම මෙතන මේක අපේ sketchpad එක open කරගන්නවා. ඉතින් sketchpad එකේ මම මුලින්ම ඇදලා පෙන්නන්නම් මොකද්ද slice එකක් කියන්නේ, මොකද්ද index එකක් කියන්නේ කියලා. ඉතින් මෙහෙමයි මුලින්ම අපි indexing ගැන කතා කරමු. දැන් අපිට slicing ඕන වෙන්නේ නැහැ. ඉතින් මෙහෙමයි. ඔයා හිතන්න, ඔයා හදනවා data set එකක්. ඒ කියන්නේ data එකතුවක්. ඔයා මෙතනදී හිතන්න ඔයා data එකක් හදද්දි මුලින් කරන්නේ කොහොමද? x කියලා data එකක් හැදුවොත් මේකට ඔයා දෙනවා සාමාන්‍යයෙන් ඔයාලට කැමති අගයක්. මේ x අපි හිතමු අපි මේකට 5 දෙනවයි කියලා. x ට 5 දුන්නා. ඉතින් ඔයාට මේ 5 ඉඳන් 10ට යනකම් data අරන් තියාගෙන ඉන්න ඕන. ඉතින් ඔයා මොකද කරන්නේ එතකොට? ඔයා කරන්නේ x ඊට පස්සේ y z ඔය විදිහට මෙහෙම 5 6 7 කියලා මෙහෙම data save කරගන්නවා වෙන වෙනම. ඉතින් මේක හරි කරදර වැඩක්නේ. ඉතින් මේකට Python වල ක්‍රමවේද ගොඩක් ඇවිල්ලා තියෙනවා. එකක් තමයි list, අනිත් එක tuple, dictionary, arrays කියලා මේ හැම දෙයක්ම Python වල අපිට එකතු කරලා තියෙනවා. ඉතින් ගොඩක් programming languages වල මේ array කියන method එක තියෙනවා. ඒ වුණාට Python වලටම ආවේනික වෙච්ච Python වලටම විශේෂ වෙච්ච වෙන කිසිම programming language එක නැති ලක්ෂණ තමයි මේ tuples, dictionary, එතකොට මේ list කියලා කියන්නේ. ඉතින් අපි අද කතා කරන්නේ මේ list ගැනනේ. මේ list ගැන කතා කරන්න අපි මේ slicing and indexing දැනගෙන ඉන්න ඕනේ. ඉතින් මේ විදිහට data ගොඩක් ඔයාට save කරගන්න ඕන නම්, ඔයාට variables වලට දාලා තියාගන්න ඕනේ නම් කරන්න තියෙන ලේසිම වැඩේ තමයි ඒක array එකට හරි list එකකට හරි tuple එකකට හරි දෙන එක. ඉතින් ඔයා මේ x y z වෙනුවට ඔයා දෙනවා මෙතන තනියෙන් හදපු මොකක් හරි list එකකට. ඉතින් මම මේ මුළු page එකම clear කරගන්න මුලින්. ඉතින් මම මුලින්ම හදනවා list කියලා මොකක් හරි නෑ. හිතන්නකෝ මම මෙතන a කියලා එකක් හදා ගන්නවා. මේ a කියන එකට අපි දෙනවා data මෙහෙම. හිතන්න මේ a කියන එකේ අපි දෙනවා ඉලක්කම් නෙවෙයි අකුරු. හිතන්නකෝ අපි අකුරු දෙනවයි කියලා. අපි මේකට දෙනවා a, ඊට පස්සේ b, c, d, e. මේ විදිහට මෙන්න මේ අකුරු ඔයා අරන් තියාගන්න කියලා අපි මේ a කියන variable එකක් හදලා a කියන variable එකට මේ ටික දෙනවා. ඉතින් මේ indexing කියන්නේ මොකක්ද? දැන් ඔයා මේ ඔක්කොම දීලා තියෙන තනි variable එකකටනේ, a කියන variable එකටනේ. ඉතින් ඔයාට මේවා වෙන වෙනම access කරන්න ඕනේ වුණාම, ඔයාට මේවා වෙන වෙනම ගන්න ඕනේ වුණාම ඔයා a කියලා ගත්තොත් අපිට තනි එකක් හොයාගන්න බැහැනේ. මොකද data ගොඩක් එහෙට තියෙනවා. ඒකේ මේ simple a තියෙනවා, b තියෙනවා, c තියෙනවා, d තියෙනවා, e තියෙනවා. ඉතින් මෙන්න මේ නිසා අපි indexing කියන method එක පාවිච්චි කරනවා. මේ ඔයා ඉලක්කමක් ගත්තොත් හිතන්න ඔයා 1000 ඉලක්කම ලියනවා සාමාන්‍ය ගණිතය පාවිච්චි කරලා. ඉතින් 1000 ඉලක්කම ලිව්වහම ඔයා මෙතන මේ පළවෙනි ස්ථානීය අගයට කියනවා 1 ස්ථානය කියලා. ඊට පස්සේ 10 ස්ථානය, ඊට පස්සේ 100 ස්ථානය, මේක 10 ස්ථානය කියලා අපි වෙන් කරගන්නවා. ඉතින් ඒ වගේ මෙතන indexing වලදී මේ පළවෙනි එක ඇවිල්ලා බිඳුව කියලා අපි නම් කරගන්නවා. ඊට පස්සේ 1 2 3 4 ඔන්න ඔය විදිහට අපි data නම් කරගන්නවා. ඒ කියන්නේ data වලට තියෙන position එක නම් කරගන්නවා. දැන් අපිට කියන්න පුළුවන් a ගේ බිඳුව තමයි අපිට ඕන කියලා. ඊට පස්සේ අපිට කියත හැකි b ඕනේ නම් අපිට ඕනේ a ගේ පළවෙනි එක්කෙනා කියලා. ඉතින් ඔය විදිහට මේ අපිට ඕනේ තරම් මේකේ data පුරවලා මේ විදිහට slide indexing පාවිච්චි කරලා පුළුවන් මේ data access කරන්න. ඉතින්
ඔයාලට තේරෙන්නේ නැති මම මේ මොකද්ද කිව්වේ කියලා. මේක පටන් ගන්න අනිවාර්යයෙන්ම බිඳුවෙන්. බිඳුව මේ ස්ථානියගේ බිඳුව 1 2 3 4 තව ඉස්සරහට තිබ්බොත් 5 6 7 8 ඔය විදිහට දික් වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක ඍණ 1 එහෙම නැත්නම් ඊට පස්සේ ඍණ 2 ඍණ 3 ඔය විදිහට ඍණ සංඛ්‍යාවලුත් නම් කරන්න. ඔයා මෙහි ඉඳන් මෙහෙට මේ data type එක ගැන හිතනවා නම් මේ list එක ගැන හිතනවා නම් මේක 0 1 2 3 4 ඊට පස්සේ ඔයා අගම එකේ කියන්නේ අගම එලිමන්ට් එකේ ඉඳගෙන මේ list එක දිහා බලනවා නම් මෙයා ඍණ 1 වෙනි ස්ථානයේ ඍණ 2 වෙනි ස්ථානයේ ඍණ 3 වෙනි ස්ථානයේ. ඉතින් ඒක ලොකුවට හිතන්න යන්න ඕනේ නැහැ. අපි දැන් තේරුම් නැත්නම් අපි ප්‍රෝග්‍රෑම් එකට ගිහිල්ලා බලමු කොහොමද ඒක වෙන්නේ කියලා. ඉතින් මම මේක අයින් කරගන්නම්. ඉතින් මම ඔයාලට දැන් ඉන්ඩෙක්සින් පාවිච්චි කරලා පෙන්නන්නම්. හරි. ඉතින් මම මේ විදිහට repl එක ඕපන් කරගන්නවා. repl එකේ අපි මුලින්ම කතා කරනවා මේකෙදි මොකද්ද list එකක් කොහොමද හදාගන්නේ. ඊට පස්සේ list එකකින් data access කරන්නේ කොහොමද? මේ list එකේ data change කරන්නේ කොහොමද? ඊට පස්සේ මේ data add කරන්නේ කොහොමද මේ list එකට? ඊට පස්සේ add කරපුවා remove කරන්නේ කොහොමද වගේ ගොඩක් දේවල් කතා කරනවා. ඉතින් මුලින්ම අපි list එකක් හදලිමු. ඉතින් මුලින්ම list එකක් හදද්දී ඔයාලට සිද්ධ වෙනවා variable name එකක් හදාගන්න. මම මෙතන හදනවා my list කියලා variable name එකක්. ඉතින් මේ variable name එක ඇතුලේ කොටු වරහන් වලින් මෙන්න මේ විදිහට කොටු වරහන් වලින් අපි මේක ඇතුළට අගයන් දෙනවා. හිතන්න ඔයා මෙතනට දෙනවා ළමයින්ගේ පන්තියේ කියන ළමයින්ගේ නම් ටික. ඉතින් මේවා string data විදිහට දෙන්නේ. ඒකින්ද string data එකක් දී අපි කලින් කතා කරා. මේවා දෙන්න ඕනේ double quotations ඇතුලේ. ඉතින් මම දෙනවා අමල් මේ විදිහට නම් කීපයක් දෙන්නම්. මම මේ විදිහට නම් කීපයක් දුන්නා. ඉතින් දැන් list එක හැදිලි ඉවරයි. list එකක් හදන්නවට මෙච්චරයි කරන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට variable name එකක් හදාගෙන ඒ හදපු variable name එකට මේ විදිහට ඔයාලට කැමති values ඕනේ තරම් මේකට දෙන්න පුළුවන්. එක කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් දැන් ඔයාලට මේ list එක print කරගන්න ඕනේ නම් ඔයාලට පුළුවන් මේකෙදි print කියලා ලියලා මේ විදිහට my list කියන එක ඔයාගේ මේ list එකේ නම my list කියන එක මේ print function එක ඇතුලේ දෙන්න. ඉතින් මේක දීලා run කරාම ඔයාලට පුළුවන් මෙන්න මේ ටික බලා ගන්න. ඉතින් අමල් නිමල් කමල් විමල් කියලා මේ නම් ටික අපිට ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි මේකේ type එක මේ data type එක මේකේ බැලුවොත් එහෙම my list එකේ ඒක අපිට type එක පෙන්වන්නේ list කියන data type එක. ඉතින් මේ class එක list. ඒ කියන්නේ මේ my list කියන අපි හදපු variable එක list කියන method එකෙන් list කියන data type එකෙන් තමයි data අරන් තියාගන්නේ. ඉතින් අපි යන් ඊළඟ එකට. ඒ කියන්නේ කොහොමද මේ data access කරන්නේ? ඒ වුණාට access කරන්න කලින් ඔයාලට මම කියලා දෙන්නම් තනි එලිමන්ට් එකක් print කරන්නේ කොහොමද කියලා. ඉතින් අපි මෙලි print කරේ මුළු list එකම. තනි එලිමන්ට් එක. දැන් ඔයාලට ඕන my list කියන එකේ 0th index එක. ඒ කියන්නේ මේ බිංදුව වෙනි index එක print කරගන්න. ඉතින් මම මෙතන ලියනවා my list කියලා. my list කියලා දීලා කොටු වරහන් ඇතුලේ මම මෙතන දෙනවා බිංදුව. එතකොට දැන් මට ඕන බිංදුව print කරගන්න. ඉතින් මෙතන L capital මට ඕන දැන් මෙතන බිංදුව print කරගන්න. මෙතන බිංදුව වෙනි index එකේ කියන්නේ 0th index එකේ තියෙන අමල් කියන එක print වෙනවා. මම මෙහෙම දීලා run කරාම. ඉතින් ඔයාලට ඕන නම් පළවෙනි position එක ඒ කියන්නේ නිමල් කියන එක print කරගන්න. මේක දීලා run කරාම නිමල් කියන එක print වෙනවා. ඉතින් මම ඒ වෙලේ කතා කරා මේකේ අග ඉනම් බැලුවොත් මේක ඍණ 1 මේක ඍණ 2 මෙහෙම ඍණ 3 ඔය විදිහට කියලා. ඉතින් හිතන්න මම මෙතන ඍණ 1 වෙනි index එක print කරනවා. print කරන්න මම මේක run කරනවා. ඉතින් අන්තිම index එක තමයි අපිට එතකොට print වෙන්නේ ඍණ 1 දුන්නාම. ඉතින් මම මෙතන ඍණ 2 දුන්නොත් එහෙම ඔයාලට කමල් කියන එක බලා ගන්න පුළුවන්. ওই විදිහට ඉතින් ඉස්සරහින් නම් බලාගෙන ගියොත් බිඳුවෙන් පටන් ගන්න. අග ඉනම් බලාගෙන ගියොත්
ඍණ 1න් පටන් අරගෙන ඍණ 2 ඍණ 3 විදිහට ඉස්සරහට යනවා. ඉතින් ওই විදිහට තමයි මේවා ඇක්සස් කරන්නේ. කියන්නේ මේ print කරලා මම මේ ඇක්සස් කරලා පෙන්නුවේ එලිමන්ට් එකෙන් තනි එලිමන්ට් එකකින් කොහොමද print කරන්න කියලා. ඉතින් දැන් මේ ඇක්සසින් හරියටම කියලා දෙන්නම් මොකද්ද කියලා. ඉතින් හිතන්න ඔයාට ඕන අමල්ගේ ඉඳන් කමල් වෙනකම් print කරගන්න. විමල්ව ඕනේ නැහැ. ඉතින් ඒකෙදි අපි කරන්නේ පටන් ගන්නවා බිඳුවෙන්. ඒ කියන්නේ බිඳුව අමල් ඊට පස්සේ කෝලන් එකක් දානවා. ඉවර කරන්න ඕන කමල්කින්. ඉතින් දැන් මෙතන බිඳුව 1 2 ඔහොමනේ. හැබැයි ඉවර කරන්න ඕනේ කමල්ගෙන්නේ. ඉතින් ඒ වුණාට අපි දාන්න ඕන ඉවර කරන්න ඕන එක්කෙනාට පස්සේ එක්කෙනාගේ ඉන්ඩෙක්ස් නම්බර් එක. ඉතින් මෙයාගේ ඉන්ඩෙක්ස් එක තමයි 3. බිඳුව 1 2 3. අපි මෙතනට 3 කියලා දැම්මොත් තමයි කමල්ගෙන් නතර වෙන්නේ. එහෙම නැත්තම් අපි මෙතනට 2 කියලා දැම්මොත් අමල් සහ විමල් print වෙලා මේක නතර වෙනවා. ඉතින් මම මේක print කරලා පෙන්නන්න. ඔයාලට මෙතන අමල්, නිමල්, කමල් ඒ 3 print වෙනවා. ඉතින් මම මේක දෙකෙන් නැවැත්තුවොත් එහෙම, ඒ කියන්නේ බිඳුව 1 2 කියලා හිතලා මෙතනින් නැවැත්තුවොත් එහෙම ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ අමල් වයි නිමල් වයි විතරයි. ඉතින් ඔයාලට ඕනේ නම් ඔක්කොම ටික print කරගන්නේ කමල් වෙනකම්ම ඔයාලට විමල්ගේ ඉන්ඩෙක්ස් නම්බර් එකක් දාන්න වෙනවා. ඉතින් දාලා මෙහෙම රන් කරාම ඔයාලට පුළුවන් විමල්වත් මේ කමල්වත් මේ ලිස්ට් එක ඇතුළේදී බලා ගන්න. ඉතින් ඔයාට තව මම කියලා දෙන්නම්. හිතන්න මෙතන තවත් එක්කෙනෙක් ඉන්නවා සුනිමල් කියලා. ඉතින් මේ සුනිමල් ඔයාට ඕන මේ විදිහට මේ නම් ටික දුන්නාම අමල්ව print කරා. ඊට පස්සේ නිමල්ව අත්හැරලා ආයි කමල්ව print කරනවා. ඊට පස්සේ විමල්ව අත්හැරලා සුනිමල්ව print කරනවා. ඉතින් මේ විදිහට මේ නම් තුන print කරගන්න ඕනේ නම් මෙතන මැද පොසිෂන් එකට බිඳුව 1 2 3 4 ඊට පස්සේ දැන් පොසිෂන් 4ක් තියෙනවානේ. මෙහෙමයි. බිඳුව 1 2 3 4 මේ පොසිෂන් 4 අපි මෙතනදී දාන්නේ නැහැ. එතන හිස්තනක් තියලා, ඒ කියන්නේ දැන් මෙතන ආරම්භය බිඳුවෙන් පටන් ගන්න අවසානයේ 4. ඒ කියන්නේ 4 අපිට 5 දාන්න ඕනනේ. මේ 4 වෙනකම් print වෙන්න නම් 5 දාලා print කරලා අපි run කරලා බලමු. එතකොට මේ සුනිමල් වෙනකම් print වෙනවා. ඉතින් මම මෙතන 4 දැම්මොත් එහෙනම් මම කලින් කිව්වා වගේ print වෙන්නේ සුනිමල්ව අත්හැරලා පළවෙනි දෙක වෙනකම් විතරයි. ඉතින් මොකද්ද මේ උනේ? අපි නම මොකද්ද මේ කලේ කියලා මම කියන්නම්. මුලින්ම මේ දීලා තියෙන්නේ ආරම්භක අගය. ඊට පස්සේ අවසන් වෙන්න ඕනේ අගය. ඊට පස්සේ skip කරන්න ඕන නම. ඒ කියන්නේ දෙක දැම්මොත් නමක් ඇර නමක් තමයි print වෙන්නේ. ඉතින් මම මෙතන නම දැම්මොත් නමින් නමට පළවෙනි නම print වෙනවා. ඊට පස්සේ ඊළඟට නම එකක් ස්ටෙප් එකක් ඉස්සරහට යනවා. ඒ විදිහට යන ස්ටෙප් ගාන තමයි මෙතනදී දෙන්නේ. ඉතින් ස්ටෙප් දෙකක් එකපාර ඉස්සරහට යන්න කියලා දෙනවා. ඉතින් අමල්ගේ ගාවට මෙයා මුලින් බිඳුවේදී යනවා. ඊට පස්සේ එක ස්ටෙප් එකක් ඉස්සරහට යනවා. ආයි මෙතනදී අපි යන්න ඕනේ ස්ටෙප් ගානනේ මං කිව්වේ දෙනවයි කියලා. ඊට පස්සේ දැන් එක ස්ටෙප් එකක් ගිහිල්ලා නතර වෙන්නේ නැතුව ඊළඟ එකටත් යනවා. ඊට පස්සේ කමල් ගාවට යනවා. කමල්ව print කරනවා. ඊට පස්සේ දැන් මම මෙතන 4නේ දීලා තියෙන්නේ. හිතන්න මම මෙතන මුකුත් නොදී නිකම්ම මෙහෙම තියෙද්දි මේක print කරා. මෙහෙම run කරලා print කරා. එතකොට මේකෙදි කියන්නේ බිඳුවේ ඉඳන් අවසානයේ දක්වා. දැන් අපි දැන් හිතන්න නම් ගොඩාක් තියෙද්දි අපි ඉවර වෙන ඉන්ඩෙක්ස් එක දන්නේ නැහැ. ඒ නිසා අපි කරන්නේ මෙතනදී අවසාන එක නොදී තියෙනවා. එතකොට පරිගණකයේ දැනගන්නවා අන්තිම එක වෙනකම් print කරන්න ඕනේ කියලා. ඉතින් මේ විදිහට පළවෙනි එකේ ඉඳන් අන්තිම එක වෙනකම් එකක් කර එකක් print කරනවා මේ විදිහට. මෙහෙම දුන්නාම ඉතින් මේ තියෙන ආරම්භක අගය, ඊට පස්සේ මෙතනින් අවසාන අගය දෙත හැකි. මෙතනින් skip කරන්න ඕනේ ප්‍රමාණය දෙන්න පුළුවන්. හරි. ඉතින් අපි ඒකත් කතා කරා. අපි ඊළඟට යමු මොකද්ද මේ change list element කියන්නේ, list items කියන්නේ කියලා. ඉතින් ඔයා හිතන්න ඔයාලට මේ අමල් කියන නම වෙනුවට
ආයි මේ කමල් කියන නමම එතෙන්ට දාන්නත් ඕනේ. මේ කමල් කියන නමම අමල් වෙනුවට දාන්න ඕනේ. මේ නම අමල් වෙනුවට කමල් කියන එක ආයි රිප්ලේස් කරන්න ඕනේ. ඉතින් ඔයා කරන්නේ මුලින්ම my list කියලා ලියනවා. ඒ list එකේ කොටු වරහන් ඇතුලේ වෙනස් වෙන්න ඕනි පොසිෂන් එක ලියනවා. මෙයාගේ පොසිෂන් එක බිඳුවනේ. ඉතින් මෙතන බිඳුව දෙනවා. sorry. මෙතන මේ my list කියන එක ඇතුළට බිඳුව දෙනවා. බිඳුව දීලා මේ බිඳුව සමානයි කියලා කියනවා අලුතෙන් අපි හදන නමට. අපි හිතන්නකෝ අපි එතෙන්ට දෙන්න ඕනේ අපිට කමල් කියලා. ඉතින් කමල් කියලා දෙන්න ඕන නම් මේ විදිහට අලුතෙන් ලිස්ට් එක හදලා මෙතන කැපිටල්. ඉතින් මේ විදිහට අලුතෙන් ලිස්ට් එක හදලා මේ කමල් කියන නම ඔයාගේ බිඳුව වෙනි පොසිෂන් එකට, ඒ කියන්නේ අමල් එක වෙනුවට ගන්නයි කියනවා. ඉතින් මේක අපිට රන් කරොත් sorry පොඩ්ඩක් මම මේක print කරලා ඉන්න ඕන. print කියලා my list කියලා දෙනවා. මේක අපිට print කරොත් බලා ගන්න පුළුවන් මේ අමල් කියන නම වෙනුවට කමල් කියන නම print වෙලා තියෙනවා. නිමල්. ඊට පස්සේ මේ කමල් කියලා තිබ්බ නම ආයමත් print වෙලා විමල්, සුනිමල්. ඒ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ විදිහට අමල් වෙනුවට ඊට පස්සේ දෙවෙනි පොසිෂන් එකට දෙන්න ඕන නම් දෙවෙනි පොසිෂන් එකට දෙනවා. එතකොට බිඳුව 1 2 එයාගේ තියෙන්නේ කමල්මයි ආයිමත් කමල් කියලාම print වෙනවා. ඒකින්ද කිසි වෙනසක් වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට ඔයාලට කැමති තැනකට පොසිෂන් එකකට access කරලා මේ list items change කරන්න පුළුවන්. ඊට පස්සේ අලුතෙන් list item එකක් add කරන්නේ කොහොමද කියලා බලමු. හිතන්න දැන් පන්තියට එනවා අලුතෙන් ළමෙක් විරාජ් කියලා ළමෙක් එනවා කියලා හිතන්නකො. ඉතින් මේකෙදි කරන්නේ ලියනවා මුලින්ම කලින් වගේම my list කියලා. my list කියලා ලියලා මෙතන අපි පාවිච්චි කරනවා පොඩි ෆන්ක්ෂන් එකක් append කියන ෆන්ක්ෂන් එක my list.append කියලා ලියලා වරහන් ඇතුලේ දෙනවා අලුතෙන් එන්න ඕනේ ළමයාගේ නම. ඉතින් අලුතෙන් එන්න ඕනේ ළමයා විරාජ් නම් මේ විදිහට විරාජ් කියලා ලියලා අපි රන් කරලා බලමු. sorry මම මේක print කරේ නෑ ආයිමත්. මම මෙතන print එක දාගන්නවා. my list කියලා. ඉතින් my list එක print කරාම අපිට බලා ගන්න පුළුවන් විරාජ් කියන නමත් අලුතෙන් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඒකට අපි පාවිච්චි කරන්නේ .append කියලා ලියලා එකතු වෙන්න ඕනේ නම ලියනවා. මුලින් ෆන්ක්ෂන් ඒ කියන්නේ ලිස්ට් එකේ නම ලියනවා. ඊට පස්සේ ෆන්ක්ෂන් එක ලියනවා. ඊට පස්සේ වරහන් ඇතුලේ quotations ඇතුලේ අපි ලියනවා අලුතෙන් එකතු වෙන්න ඕනේ ළමයාගේ නම. ඊට පස්සේ add list item මේක අපි කතා කරේ. අපි ඊට පස්සේ තියෙනවා remove list item. මේ add කරපු list item එක remove කරන්නේ කොහොමද? ඉතින් ඒකෙදි මෙතන මේ append වෙනකොට එකම වෙනසයි කරන්නේ ලියනවා remove කියලා. remove කියලා ලියනවා. remove කියලා දාලා හිතන්න අපිට අයින් කරන්න ඕනේ නිමල්ව කියලා පන්තියෙන් අයින් වෙන්න ඕන එක්කෙනාගේ නම ලියනවා. ඉතින් නිමල් කියලා දීලා රන් කරොත් දැන් මෙතනදී අපිට නිමල් බලා ගන්න පුළුවන්. අපි මේක ආයි රන් කරාම නිමල්ව අයින් වෙනවා පන්තියෙන්. අමල් ඊට පස්සේ ඉන්නේ කමල්, විමල්, සුනිමල් මේ ටික print වෙනවා. ඉතින් මේ ටික තමයි අපි අද කතා කරන්නේ list කියන. ඉතින් ඔයාලා මේ දේවල් අලුත් දැනුම ඔයාලගේ යාළුවෝ එක්කත් share කරගන්න. ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. අපි ඉස්සරහට ගේන වීඩියෝ ඔක්කොම ඔයාලට notification එකක් එක්ක බලා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි ගිහින් එන්න අලුත් වීඩියෝ එකක්